නින්දක් අහලකවත් නැතුව ඇස් පියාගත්ත යශෝධරා සිදුහත්ට යන්න ඉඩ ඇරලා වුණාට සමහර විට සඳලු තලයට දුවගෙන ගිහින් ඉක්කි ගහන්න ඇති සිදුහත් නොපෙනී යනකම්ම. ආපහු හැරිලා නොබලපු නිසා සිදුහත්ට නොපෙනුනාට චන්නයි කන්තකයි දෙන්නම දකින්න ඇති ඒ දරාගත්තු යසෝදරාවගේ පින්වන්ත මුහුණ. කුමාරයාගේ ආභරණ පපුවට තුරුළු කරගෙන හඬා වැටුණු චන්න පිරිමියෙක් වුණාට උහුල ගන්න ඇත්තෙත් සිහි කර කර යශෝධරා දේවියගේ උතුම් දරා ගැනීම. ඒ දරා ගැනීමට පොළව ගුගුරලා අහස දෙදරලා කම්පා වෙනකොට ඒක හොඳටම දැනෙන්නේ නැත්තේ කන්තකට. කන්තකගේ ලය පැලුණ කිව්වට සමහර විට කන්තකගේ ලය පැලුනේ ආපහු ඇවිත් යශෝධරා දේවියගේ මූණ බලන්න බැරි කමටත් එක්ක වෙන්න ඇති. එදා යශෝධරාව රළු ආහාර වැළඳුවේ, පඳු පාට ඇඳුම් ඇන්දේ, උඩු මහලෙන් බිමට නොබැස්සේ, ලෝකෙ කාටවත්ම නොදෙවෙනිව ඒ පපුවේ තිබුණු අසීමිත ස්වාමි භක්තියට. අවුරුදු ගානකින් තමුන්ගේ ස්වාමියා බුද්ධ රාජ්‍ය දිනාගෙන එනකොට එතුමියටම දැනෙන්නේ නැති තමුන්ගේ දරා ගැනීමේ ශක්තිය. අන්න ඒකයි රාහුල කුමාරයාට නරසීහ ගාථා කිය කිය ආඩම්බරෙන් පෙන්නුවේ වටින බුදු හිමිගේ පින්වන්ත මුහුණ. ලෝකෙම නිවන්න ඕනේ නිසා යශෝධරා දරාගත්ත මිසක ඕනේ නම් තිබුණා සිදුහත්ගේ උණුහුමේ තනියම නිවෙන්න. එකම එක කඳුලක් හරි හෙළුවා නම් එදා යශෝධරා සිදුහත්ට පේන්න ඇත්තටම අද බුදු කෙනෙක් නෑ මේ තුන් ලෝකෙටම. විවරණ ගන්න කලින් පිරිමියෙක් බුදු වෙන්න. විවරණ දෙන්නයි ඕනේ තමුන්ගේ බිරිඳට යශෝධරාවක් වෙන්න. ගෑනුන්ගේ කඳුළු වලට හේතු දුන්නෙම පිරිමි වුණාට පිරිමින්ට දිනන්න රජ වෙන්න බුදු වෙන්න හේතු දුන්නෙම ගෑනුන්ගේ අසීමිත දරා ගැනීම.